Hi guys, කොහොමද ඉතින් ඔයාලට? ඔන්න ඉතින් අද අපි රාමෙන් චැලෙන්ජ් එකක් කරන්න හදන්නේ. දැන් අපි කඩේ යන්න හදන්නේ රාමෙන් එකක් අරගෙන එන්න. අපි රාමෙන් එකක් අරගෙන ඇවිල්ලා හම්බෙමු. බයි. අපි යන්නයි හදන්නේ. අපි යමු. 5 minutes later. අපි ආවා යාළුවනේ කඩේට. මේකේ ඉතින් මේකේ රාමෙන් එක තමයි එදා අරගෙන ගියේ. මේක හරියන්නේ නෑ. අපි ගත්තා. දැන් මේක බීට් කරගෙන. අපි ගත්තා යාළුවනේ. ගත්තා ගත්තා. අපි දැන් යන්. අපි තව මොනවා හරි ගන්න ඕනේ. තව අපි මේකට තව කල්පනා කරේ නෑ. අර කිරි එකක් ගන්න ඕනේ. කිරි එකක් ගන්න ඕනේ. අපි යන් තව කඩේකට කිරි එකක් බලන්න. ඊළඟ කඩේ ගාවට. අර සුපර් මිල්ක් එක ලොකු අන් අර පැකට් නම් තියෙනවා අර කොත්මලේ එක. ඔය උඩ තියෙන අපි ගත්තා. මේක නම් අතේ තියාගන්න. කූල්ද? ඉතින් ගන්න. අපි යන් ගෙදර. අපි ගෙදර ගිහලා හම්බෙමු. A few minutes later. ඔන්න අපි අරගෙන ආවා රාමෙන්. අපි කඩේනොත් වීඩියෝ පොඩි කැලි ටිකක් ගත්තා නේ ඔයාලට පෙන්වන්න. ඉතින් අපි මේක හදන වීඩියෝ නම් ගන්න නෑනේ. ඕනේ නෑනේ. අපි මේක හදාගෙන චැලෙන්ජ් එකෙන් හම්බෙමු. තියෙනවා. මේ හදලා ඔයාලා පේනවද? මේ මෙන්න කඳුළු වැක්කෙරෝ. එපා මගේ මූණ. ඔන්න යාළුවනේ අපි හදාගෙන ආව රාමෙන් එක. මේ තියෙනවා සැරට සැරේ කන්න හදන්නේ දැන් රාමෙන්. දුම් දාන්න කන්න තියෙන්නේ. ඔව් නීති රීති ටික මෙයා කියයි. නීති කිව්වොත් කිසිම නීතියක් නෑ. ඉස්සලාම කන්න තමයි තියෙන්නේ. කන්න අමාරු වගේ නම් මෙතන තියෙනවා චොක්ලට් මිල්ක් එකක්. මේක බීලා අයින් වෙන්න පුළුවන්. හැබැයි එහෙම වුණොත් මේක නෑ. දිනන කෙනාට තියෙනවා 4000ක්. 4000ක් තියෙනවා රුපියල්. Nice. මෙන්න. දෙන්නටම සැර කන්න බෑ. මට නම් කොහොමත් බෑ. එහෙනම් අපි පටන් ගමු. වතුර එකක්වත් නෑ. වතුර නෑ. නම් 1 2 3 ස්ටාර්ට්. Bro, what are you talking about, man? කන්න යන්නේ. අනේ. ඒ බොන්න යන්නේ. මේ ඒක රතුම රතු පාට තියෙනවා. කලවම් කරනකොට ආයෙත් සැර වැඩි වෙනවා. මේ ඔයාලා පේන හැටි කොහොමද කියලා. මට දැන් මෙහෙම පිරිස්සා වගේ. අඬන්න තියෙන්නේ දැන්. මේ පට්ට සැරයි. ඒ කියන්නේ අනේ මන්ද කොච්චි කරලකවත් නැතුව ඉතින් මෙහෙම සැරක්. අම්මෝ. උගුරු ඔක්කොම පිච්චෙනවා වගේ නිකන් මේ පල්ලෙහාට යනකොට මෙතනින් යන. ඌනත් ඉස්සෙල්ලාම මං කෑවොත් මං දිනුම් ඉවර කරොත් ඈ. අනේ එහෙමත් තියෙනවද? එහෙම තමයි. ඉස්සෙල්ලාම කන කෙනා දිනුම්. මේ කඩ එකලා. තොල් වල එහෙම ගෑවුනම සැර වැඩි වෙනවා. මේක සරකම එක බොන්න බෑද? බෑ බෑ. මේක බිව්වොත් තරගෙන් අයින් වෙනවා. රහයි හැබැයි. ඔයා ඉස්සෙල්ලාම කාලා ඉවර කරොත් ඔයාට මේක බොන්න පුළුවන්. නැත්නම් ඕක බිව්වොත් ඉතින් අනේ මට කන්න බෑ. මටත් සැර කන්න බෑ එහෙම.. 5 minutes later. සූස් සූස් ගාලා. ඔච්චර දෙන්නද? අද නම් 4000 අරගෙනමයි යන්නේ. ඈ මට මොනවද මට? 4000. එහෙනම් කන්න. ආ මම හරි කිරි කිරි ගන්නවා. කන්න දාන්න එපා. මෙයාට ඔය වීඩියෝ වල වල ඉස්සරහටත් තව බලා ගන්න පුළුවන් ඒ කිරි කිරි ගන්නවා කියන කලන්ත දාන්න. ඈ. ඒ කන්න නැතුව නතර කරාම වැඩිද කොහෙද? ඔයා ඒ? Oh my God! Wow! අනේ තර වැඩි. අනිවාර්යෙන් try කරලා බලන්න ඕන කාලා නැති හැමෝම. මට කන්න හොඳනම නැති කෑමක් ඈ. හැබැයි හෙට උදේට ආහාර ගැනීමෙන් පසුව ඇතිවන අතුරු ආබාධ සඳහා වග කියනු ලැබේ. කඳුළුත් එනවා. කන්න. අනේ. හොඳට කටක් දෙන්න. ඔය තොල වටේම කාගෙන යනවා. බෑ බෑ. මට බෑ. ආ. එක දිගට කාගෙන කාගෙන යනකොට අවුලක් නෑ. නතර කරාම ඔව්. මට බෑ. මේ මොනවද? මන් දන්නේ මම කටත් එක්ක වෙනවා. සරල. කඳුළු වෙනවා පේන. මේ මට බෑ. තව චුට්ටක්. අනිවාර්යයෙන්ම try කරන්න ඕනේ මේක නම් ඈ. කන කන. බැරි නෑ ඉතින් මේ බොන්න. අරක බොනවා ඉතින්. ඇස් දෙකෙන් කඳුළුත් එනවා අඬනවා. බෑ බෑ මං කොහොමද කිරි කනවා. ඉතින් අරක බොනවා. ඌ. දින්න. දින්න. ඔන්න. ඔයාලා පේනවද? මේ මෙන්න කඳුළු වැක්කිරෙනවා. එපා මගේ මූණත් එක්ක. පේනවද මෙන්න? මොන වෙන්නේ? තව මෙච්චරක් තියෙනවා. මං දැන් දෙන ඉවරයි. මං දිනලා ඉවරයි ගයිස්. අනේ මට අරගෙන චුට්ටක් දෙන්නකෝ. ඔයාලා නම් බෑ. අඬනවා වෙන්නේ. අර උගුරා බොන්න. බොඩ. පේනවද අඬනවා මේ? කඳුළු. කට පිච්චෙනවා. මේ අරක් දෙප තියෙන. අම්මෝ. බලන්න දෙයක් නෑ එහෙනම්. ඔන්න ඔහොමයි වුණේ. එහෙනම් ගයිස් කතා කරන්න දෙයක් නෑ. 4000ක් තියෙනවා මගේ. එහෙනම් මේ වීඩියෝ එක නවත්තනවා. තව වීඩියෝ එකකින් අපි සෙට් වෙනවා. එහෙනම් ජය වේවා. බයි බයි. සබ්ස්ක්‍රයිබ් කරන්න. වතුර තිය. ආ. කන්න නම් එපා. මේ නම් කන්න එපා. මේව කන්න නම් එපා ඔයාලා. කන්න බෑ. අනේ ඔහෙ වීඩියෝ ගන්න එපා. ට්‍රයි කරන්න නම් එපා යාළුවනේ, මං නම් ඉන්න බෑ..